ඔන්න නම් ඉතින් අද ප්ලේ කරන්න යන්නේ BB Racing කියන බීච් බගී කියන සුපිරිම ගේම. මේක බං ඉතින් මං පළවෙනි ලෙවල් ටික ගහලා තියෙන මේක සුපිරිම බං. ආයි සුපිරි ක්වොලිටි. ක්වොලිටියත් මරු, ඉතින් ගේමත් මරු. ප්ලේ කරලා බලමු. මං මේක ඉතින් මුල් ලෙවල් ටික මේව කරා. මං ඒකෙද මේකේ යන කෙටි පාරවල් දන්නවා. මේකෙන් බං ඉතින් යන තියෙන කෙටි පාරවල් තියෙනවා. මේකේ තියෙන පාර මොකද්ද කියලා අපි ළඟ ඉන්න සහෝදරගෙන් අහලා බලමු. ඔව් සහෝදරේ නෑනේ බං, කොහෙද බං සහෝදරයෝ කතා කරනකොට? මේක නෑ බං කෙටි පාරවල්, මේක අපි නිකන් යන්. උස්සලා යන්න ඕන බං, උස්සලා කසෝරීලා. එන මල්ලි අපි ගියා. මේක ඇත්තටම කිව්වා බං ඉතින් සුපිරිම ගේමක්. උඹලට පේනවා තියෙන ඉතින් බං ක්වොලිටි එක නැත්නම් සුපිරි. මෙන්න මූ දැන් බං මහා කරදරකාරය මුව පාස් කරගත්තා කියන්නේ ගොඩ. මහා ගොන් ගෑණියෙක් බං ඔය ගෑණි හප්පනවා ඇවිල්ලා වාහනේ. දෙකක් ගත්තා. ෂීල්ඩ් එකක් හම්බුණා. දැන් අර ඌ වැඩි තියෙනවා ඉතින් මට. අඩෝ මල්සරාගේ බලේ මං කියන්නේ එකට එහෙම බං. එයාට ඒකේ තියෙන මල් වගයක් වගේ. මං කියන්නේ මල්සරාගේ බලය කියලා. ඒක දාලා බලනවද බං? ඕන නෑ නේ තා ටිකකින් දාමු. දැන් කොහොමද කෝකත් ඒ කියන්නේ බයි කරගෙන යන්නේ. දැන් දැම්මා. දැක්කනේ බං මල්සරාගේ බලේ. මේක ඇත්තටම මොකද යකා මෑනු ප්ලේ කරලා තියෙන ගේමක්. එක වුණා. හරි අපි බලමු ඉතින් තව ලෙවල් එකක් ප්ලේ කරලා. මට තව ටිකට් 6යි තියෙන්නේ. දැක්කනේ මං දැන් ටිකට් එකක් අඩු වුණා. ටිකට් 5යි තියෙන්නේ තව. මේකෙත් බං මේක යනවා බං මං කෙටි පාරකින්. මේක යන්නෙත් නෑ. මේකෙනුත් කෙටි පාරවල් යන්න බැරි වෙයි. බොහෝ දුරට. කෙටි පාරවල් යන්න තව වෙලා තියෙනවනේ බං. හරි බං ඉතින් එළම දැන් ෂේප් එකේ යන් අපි. මේකෙන් මොකටද බං කෙටි පාරවල්? ඒකෙත් එක්කනේ. දැන් නෙමෙයි බං අමාරු හරි එන්නේ තව ටිකක් වෙලා යද්දි. ඒවා අතලකට තියෙනවා යන්න ඔහෙ යවන්න ඕනේ. මේ තමයි ඉතින් බං පොඩි පොඩි ඒක නම් බං පොඩි කෙටි පාරක්. සුපිරිම කෙටි පාරක් තියෙනවා. හතරම ගත්තා. අඩෝ මංසරාගේ බලය ආයි ආවා. අඩෝ ඌරු මූණෙක් එනවා බං. ඔය ඉර දිහා බලහන්කො ඌරු මූණ. අඩෝ ඌරා. මංසරාගේ බලය දාගත්තා දින්නා. දැක්කනේ බං ඉතින් ඒකෙත් එක. ෆස්ට් එක. ඒ කියන්නේ ඉතින් දැන් ඔන්න ආයේ ටිකට් එකක් වැඩි වුණා 6යි. තව ටිකට් එකක් දාගමු. මේකේ බං ඉතින් මං කෙටි පාරක යනවා. මේකේ බං සුපිරිම කෙටි පාරක් තියෙනවා. මං ඒකට යන්නේ කානු පාරේ කියලා. ආස්සෙන් යන්නේ. ඔන්න බලහන්කො ඉතින් මං ඒක මං මේ පාරෙන් යන්නේ. ඒක මේක ඉතින් මං මුන් එක පරාද වෙන්න වුණොත් ඉවරයි. මේක ඔන්න බලහන් ඉතින් මං යන ඔය පාරෙන් දැම්ම යන්නේ නෑ. විනාඩි 5ක් විතර ඉන්න ඕනේ. ඒකෙත් ඒකෙදි මං කෙටි පාරවල් ඕනේ නෑ. අන්න ඔයාලට පෙන්නන්න මං කෙටි පාර දාගන්න. නෑ බලන්න ඉතින් මං දැන් තමයි අඩෝ කවුද කියන් ඒ ජරා වැඩ කරේ. ඕනේ දැන් දැන් බං ඉතින් ඔන්න ඔය යටින් තියෙන බං අපේ කෙටි පාර. මෙන්න මේක තමයි බං කෙටි පාර. මේකෙන් ගියාම ඉතින් අරුන්ට බං අපිව අල්ලනවා කියලා හිතන්නවත් බෑ. ඒකෙන් බං අන්තිමට ඉඳලා ගියත් අපිට යන්න පුළුවන්. මාසාරගේ බලය දාගත්තා. පාවි පාවි යන්නේ ආතල් එකේ. ඔව් කුකුල් මල්ලි ඉඳාගෙන බලමු. දැක්කනේ ඉතින් උඩින් ගියේ උඩින්. තා චුට්ටයි බං තියෙන ෆිනිෂ් එක ළඟට. දැන් නම් ඇවිදගෙන ගියත් යත හැබ්බා. ඒකෙත් එක ගැම්මක් තමයි. මට තව තුනක් හම්බුණා. තා ටිකට් එකකුත් හම්බුණා. මේකේ බං ඉතින් මං මේ වාහනයක් ගන්න තැන් මෙච්චර දඟලන්නේ. මේක බං ඉතින් කෙටි පාරක් නෑ. මේ කෙටි පාරක් බං තියෙනවා මං යන්නේ නෑ. ඒක වෙනම කතාවක්. යමන්කෝ. දෙන්නම් මුන්ට ඔක්කොටම. මේ පාර නම් මං ටිකක් අමාරුයි. ඇත්තටම බං ඉතින් මේක මම. රැන්කින් කියනකොට දැක්කනේ බං ඉතින්. කලින් එකේ බං මේ වෙනකොට අපි එක මේක අපි පහු වෙනවා ටිකක්. ඒත් මං ඉතින් අනිත් උන්ට එක වෙන්න දෙන්නේ නෑනේ බං. අපි තමයි නිතරම එක ගහලා ඉන්න ඕන. මල්සරාගේ බලෙත් තියෙනවා. ඔන්න ඔතන තමයි බං කෙටි පාර තියෙන ඉබ්බොන් ගඟ උඩින් යත හැ. තීන්ත එකක්ද මොකක්ද දෙයක් හම්බුණා. මේක දැම්මම බං අනිත් උන් ලිස්සනවා. නෑ මට මොකුත් වෙන්නේ නෑ. තව කෙටි පාරක් තියෙනවා බං ඔන්න ඔතන. ඔන්න බලන් මං ඒකට ඒක නම් දාලා පෙන්නන්න. දැක්කනේ බං ඉතින්. දැක්කනේ ඉතින් කෙටි පාර. අරුත් ඉතින් මගේ කෙටි පාරින්මද කොහේ එන්නේ? එක ගැම්මෙන් එක දාගෙන බලමු එහෙනම්. එහෙනම් කොල්ලෝ ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මං බං ඉතින් අර කිව්ව වාහනේ ගන්නම් දැන්. මං ඉතින් වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. අඩෝ වන සුපිරි වාහන. ඉතින් මං ගන්නේ සුපිරි එන්ජින් වාහනයක්. මේක හරියන්නේ නෑ, ඒක හරියන්නේ නෑ. ඒක හරියන්නෙත් නෑ බං. ඒක හරියන්නෙත් නෑ. ඒක මෙලොව වෙතයි. මේක ගමුද බං? එහෙනම් කොල්ලෝ ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඉතින් අපි ගියා මං බොරුවක් කිව්වා මං වාහනයක් ගන්න නෑ. උඹලට වටන්න කිව්වේ. එහෙනම් ඉතින් වීඩියෝ එක ලයික් පාරක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. දැන් කොල්ලෝ අපි ගියා. එහෙනම් මේ තමයි.